ගහක් නිකම්ම නිකන් උස ගියාට ලස්සන වෙන්නේ නැහැ. ගහක් ලස්සන වෙන්නේ කොළ පිරිලා ගෙඩි හැදිලා අතු බර වෙන තරමට. මිනිස්සෙක්ගේ ජීවිතයක් වුණත් එහෙමයි. ජීවිතේ දේවල් ලැබෙන්න ලැබෙන්න ඒ මනුස්සයාගේ ලස්සන පේන්නේ නිහතමානී වෙන තරමට. මොකද දැකලා තියෙනවද මහා රූස්ස ගස් එකපාරට කොළ හැලිලා ගහ සම්පූර්ණයෙන් මැරිලා යනවා. මිනිස්සෙක්ගේ ජීවිතයත් ඒ වගේ තමයි. සමහරවිට අද ඔයා ළඟ හැමදේම තිබුණත් හෙට වෙද්දී ඔයාගේ ජීවිතේ ඔයා ළඟ තියෙන මේ හැමදේම ඔයාට නැති වෙන්න පුළුවන්. සමහර විට එක වැස්සක්, එක අනතුරක්, එක රෝගයක් මේ හැමදේම ඔයාගෙන් අහිමි කරන්න පුළුවන්. ඒ නිසා Taman ළඟ මේ හැමදේම තියෙන තාක්කල් පුළුවන් තරම් නිහතමානී වෙන්න, නිහතමානී වෙලා සතුටෙන් ජීවත් වෙන්න.